මෙතර දිට්ඨි ප්‍රවේශභාවය සම්බන්ධයෙන් ඇතුළත් වගන්ති සම්බන්ධයෙන් සෑහීමකට පත් නොවන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා තවදුරටත් අවධානය කරනවා. ඔහු අද පාර්ලිමේන්තුවේ ආණ්ඩු පක්ෂයේ අසුනක් හිමේ ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය හමු වී මේ ගැන සාකච්ඡා කළා. දිට්ඨි රටවැසිභාවය පිළිබඳ දැනට පවතින පාර්ලිමේන්තුවට පැමිණීමේ බාධාව ඉවත් නොවී තිබීම පිළිබඳව අපි සෑහීමකට පත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ අපි පක්ෂ අතර අන්‍යෝන්‍ය වශයෙන් එකමුතුව ගත හැකි ක්‍රියාමාර්ග සහ පියවර පිළිබඳව තමයි මෙහිදී සාකච්ඡා කරේ. ඊට අතිරේක වශයෙන් කලාපීය හා ගෝලීය දේශපාලන ප්‍රවණතා පිළිබඳවත් මෙහිදී අපි අවධානය යොමු කරනවා. කාට හරි දිතුර පුරවැසියෙකුට ලංකාවේ දේශපාලන වශයෙන් සක්‍රීය භූමිකාවකට පනපවන්න අවශ්‍ය නම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙලා, එහෙම නැත්නම් ඇමතිවරයෙක් වෙලා, එහෙම නැත්නම් අගමැති හෝ ජනාධිපති වෙලා එහෙම ක්‍රියා කරන්න අවශ්‍ය නම් වෙනත් රටකට තියෙන බැඳීම, පක්ෂපාතිත්වය අතහැරිය යුතුයි. විශේෂයෙන්ම අද මේ කලාපීය ප්‍රශ්න, ගෝලීය ප්‍රශ්න, අධිරාජ්‍යවාදී බලපෑම යන අවස්ථාවේ අපේ ඉදිරියේදී විදුලි ගමන් මාර්ගයට බාධකයක් එනවා. මේ දිට්ඨපුර රැසිභාවයේ තියෙන පුද්ගලයන් අපි අධ්‍යක්ෂකමත් ලැබුණනේ මහා බැංකු කොල්ලේ වෙලාවේ. ඒ නිසා මේ කාරණා ඉද ඒකත් අපි අද විමල් වීරවංශ සහෝදර ඇතුළු පක්ෂ නායකත්වයක අපි සාකච්ඡා කරා. ඉදිරි දවස් දෙක තුන මේ පිළිබඳව අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. විශ්වන සංශෝධනය හරහා ගේන දිට්ඨ පුරවැසි භාවයේදී යම් කිසි ඇමරිකන CIA ඔත්තු කරුවන්ට ඉන්දියානු රෝහතු සේවයට ඒ වගේම චීන ඔත්තු සේවයන්ට සහ වෙනත් රටවල ඔත්තු සේවාවන් වලට මේ පාර්ලිමේන්තු රින්ගා ගැනීම අවස්ථාව ඇති වෙනවා. මේ රටේ ජාතික ආරක්ෂාව සහ ස්වයංරීභාවය කියන තැන මොන යම් ගැටලුවකට පත් වෙනවද කියන එක අපිට බරපතල කාර්යයක් සහිත හිතන්න ඕන තත්ත්වයක්. ඒතකොට මේ ලෝක බල අරගලයට මැදිලා ඉන අවස්ථාවක විශේෂයෙන් බැසිල් රාජපක්ෂ මහත්මයාට පාර්ලිමේන්තුවට නම් මේ දුප්පුරසිභාවය යෝජනා කරේ ඒකටම නෙමෙයි මෙතන තියෙන ගැටලුව ලංකාවේ මේ රටේ උපන්න මිනිස්සුන්ට මේ පාර්ලිමේන්තුවට යන වරම අහෝසි වෙනවා. මේක ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට තනි බලයක් උරුම කර ගැනීම සඳහා නැත්නම් ලබා ගැනීම සඳහා මේ යෝජනා කරන සම්බන්ධයක් නෙමෙයි. මේක මේ යම් රටේ තියෙන යම් දේශපාලන තත්ත්වයක්, ආර්ථික තත්ත්වයක් විසින් බල කරන මෙවැනි අධිපතිවාදී බලවේගයක් රටේ හදන්න කියන. ඒතර ඒකට ගැළපෙන පාලකයෙක් දැන් ඇවිල්ලා රටේ. එතකොට දැන් දෙක දෙක සමපාතුයි. එතකොට ඒ විධායකයේ ඉහළට යනවා කියන්නේ නීතියට උඩින් යනවා. මුක්තියක කතාව එන්නේ එකයි එයා නීතියට උඩින්. එතකොට ඒ විධායකයේ අර මුක්තිය දුන්නත් එක්කලා එයාව ප්‍රශ්න කළ නොහැකි. මර්දනකාරී තන්ත්‍රයක් එක්කයි දැන් අපි මේක දේශපාලනයෙන් පරාජය කරන්න යන්නේ. ඉතාමත්ම ජාතිවාදී වපුරන සමහර සංගරත්නේ, මහා සංගරත්නේ මේකට මේක සමහරවකටුළු විරුද්ධද? ඒ බොරු විරුද්ධ. ඒ කියන්නේ දැන් මේක මේකට එන විරුද්ධව තියෙන මතය බිඳ ගන්න පුළුවන් කියන අර විසෙන් විසනස කියනවා වගේ බිඳ ගන්න පුළුවන් වෙන්නේ ඒගොල්ලන්ගේ පක්ෂය අයත් කීප දෙනෙක් මේකට විරුද්ධව කතා කරනවා. ප්‍රතිවිසවා. ඒක දානවා මේ මේ රටේ සමාජයෙන් මතුවෙන විරෝධයේ තුනික. මේ විස සංශෝධනය වීමෙන් බාහනකම දේ තමයි ආර්ථික ඒක විසින් අහිමි කරනවා ප්‍රජාතන්ත්‍රවාදී. මේ විස්සෙන් පස්සේ දිගහැරෙන්න නියමිත නාටකයේ දිගහැරෙන්න නියමිත කතන්දරේ තියෙන්නේ ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදය 100%ක් අහිමි කරන ලද, දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදය 100%ක් අහිමි කරන ලද පරිසරයක් තමයි නිර්මාණය වෙන්නේ. විස්ස සම්මත වීමෙන් විය හැකි දේශපාලන අර්බුදයට වඩා නොපෙනෙන ආර්ථික අර්බුදයේ ආර්ථික ඒකාධිපත්වයේ ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ අහෝසි කිරීමේ දිශාව තමයි මේකේ හැංගිච්ච කාරණේ. අර අයිස්බර්ග් එකක් යසේ යට තියෙන මාරයා ඉන්නේ එතන. ඒ නිසා ජනතාව මේ පිළිබඳ සැලකිලිමත් වෙන්න. එහෙම නුනොත් අපිට ඉදිරියේදී පේනවා කොම්පැනිකාරු දෙන්නේ තුන් දෙනේ ධනය ඒක රාශි කරගෙන අති බහුතරයක් මේ සමාගම් වලත් මේ නිෂ්පාදන යාන්ත්‍රය ඇතුළේ වහල්ු බවට පත් වෙලා ආර්ථික නිදහස අහිමි කරගත්තු, ජීවිතය අහිමි කරගත්තු පරණැල් බවට පත් වෙන මිනිස්සු. පාර්ලිමේන්තුවේ දැන් මේ බොරු කාරක සභා අවස්ථා රෙහිමේ කියලා පෙන්වන්න හදන්නේ අර විරෝධේ පාපු අයව ආපහු වටේකින් සනස ගන්න. ඒතර ඒගොල්ලොත් ඇවිල්ලා කියයි හෙට දවසේ අපේ සංශෝධන පිළිගත්තා. දැන් විශ්ස හරි ෂෝක් කියලා කියයි. ඔක තමයි වෙන්නේ. ඒතර දැන් මේ හුඟක් මහත්තුරු ආමුදුරවරු හුඟක් හැප්පෙන්නේ මොනවටද? ඇමරිකන් පුරවැසිභාවේ ඔය වගේවට. මේක ඇතුලේ පැහැදිලිව පේන අමු අමුයේ ප්‍රජාතන්ත්‍රවාදී අකුලන්න හදන ඒවා ගැන ඔය කවුරුත් මහත්තුරු කතා කරන්නේ නැහැ. ඉතාල පැහැදිලිවම ආමුදුරවම කියපු වචනෙන් කිව්වොත් එහෙම අපි පොළු ගහනවා. අපි පොළු ගහන්නේ වැටෙනේ වෙන කාටවත් අහුලන්න දෙන්න නෙමෙයි. ඒවා අපිමයි අහුලන්නේ. මේක සරල කතාව මොකද්ද? සරල කතාව තමයි අපිම මේ ආණ්ඩුවත් එක්ක එකතු වෙලා තේ ආණ්ඩුවට පොළු ටිකක් ගහලා අපි අහුල්ලා ආණ්ඩුවට දෙනවා. ඔහුව විගණනය කරන්න බෑ කියනවා නම් ප්‍රසම්පාදන ක්‍රියාවලිය පිළිගන්නේ නැහැ කියලා කියනවා නම් ඒවා කතා නොකළ යුතු දේවල්. උදාහරණයක් විදිහට දිට්ඨ පුරවැසිභාවය සම්බන්ධයෙන් හැමෝගෙම විවේචනයක් තියෙනවා. අපි කියන කතාබහට තුඩු දුන් විවේචනයට බඳුන් වෙච්ච කරුණු පැත්තකට දාලා ඒ වැඩපිළිවෙල හදාගන්න එක තමයි මේ වෙලාවේ ආණ්ඩුවට බොහොම ගුණදායක වෙන්නේ. මේ ජනමතයට පයින් නොගහ රටේ මිනිස්සු ඉල්ලන්නේ අලුත් විවස්ථාවක්.
විසිවැනි සංශෝධනය අනුමත කිරීම සඳහා ආණ්ඩු පක්ෂයේ ඇතුළෙන් එල්ලවලා තිබෙන බරපතල තර්ජනය හා බලපෑම නිසා තමයි ආණ්ඩුව වරින් වර මේ කුඩා කොටස් ඉවත් කරමින් මෙහි ප්‍රජාතන්ත්‍රවාදී මුහුණුවරක් තිබෙන බව පෙන්වා දෙන්න උත්සාහ කරන්නේ. අපි ඒ කිසිසේත් එකඟ වෙන්නේ නැහැ. අපි කියන්නේ විසිවැනි සංශෝධනය සම්පූර්ණයෙන්ම හකුලා ගන්න ක්‍රියා කරන්න. මේ පුංචි පුංචි කාරණා දෙක තුනක් ගැලලා ඔන්න අපි මහජන ඉල්ලීම අනුව මෙයාගේ ඉල්ලීම අනුව සංශෝධන ගෙනාවයි කියලා රටට පෙන්නමින් ක්‍රියාත්මක වෙන්නේ පරණ තත්ත්වෙමයි. මේ බලපෑම් වරප්‍රසාද වරදාන අතරතුර කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන මන්ත්‍රීවරයෙක් දෙන්න ඉන්න පුළුවන්. මොකද 151ක් මේ සම්මත කිරීම සඳහා ලබාගත යුතුම තිබෙනවා. ඒතර ආණ්ඩුවට මේ ප්‍රමාණය දැනට නැහැ කියන එකයි අපේ විශ්වාසය. මේ අතර එක්සත් ජාතික පක්ෂය පවසන්නේ බිස්සට විරෝධය පළ කිරීමක් ලෙස තමන්ට හිමි මන්ත්‍රී ධුරය පත් කිරීම තවදුරටත් කල් දමන බවයි. එක්සත් ජාතික පක්ෂය විසින් අපි මේ දවස් ටිකේම සාකච්ඡා කරමින් අපි තීරණයක් ගත්තා මේ පාර්ලිමේන්තුවට අපේ ජාතික ලයිස්තුවේ මන්ත්‍රීවරයෙක් මේ 20 වෙනි සම්මේලනයට අපි පත් කරන්නේ නැහැ. මොකද ඒකේ අපේ විරෝධතාවය අපි දක්වන්නේ මේක එළියේ ඉඳන් පාර්ලිමේන්තුවේ ඇත්තම අද අපි දකින්නේ මේ පාර්ලිමේන්තුවේ ප්‍රජාතන්ත්‍රවාදයක් නැති බවයි. ආණ්ඩුවට අවශ්‍ය වෙලා තියෙනවා 3/2 බලයක්. उत्साह මන්ත්‍රීවරයා ඉදිරිපත් කරන්නේ නැතුව ඉන්නේ 20 වෙනි සංශෝධනයට ව්‍යංගයෙන් සහයෝගය දීලා ආණ්ඩුවට තාපාරක් සහයෝගයක් දෙන්නද කියන එක තමයි අපට දැන් සැකයක් මතුවලා තියෙන්නේ. මොකද මේ ඉන්න කණ්ඩායම තමයි ජනාධිපතිවරණය පරද්දන්න වැඩ කරන්නේ.